කිසිම ගැහැණියක් කවදාවත් ඔයාටම විතරක් අයිති වෙන්නේ නැහැ. ඇය විවාහක වුණත් නැතත්. ඇගේ ජීවිතය වෙනස් කරලා ඇයට උපරිම සැප පහසු ජීවිතයක් දෙන්න ඔයා ඩොලර් මිලියන ගණන් වියදම් කළත් ඇය ඔයාගේ වෙන්නේ නැහැ. ඇයට ජීවත් වෙන්න ඔයාගේ වකුගඩුවක් වුණත් පරිත්‍යාග කළත් ඇය තවමත් ඔයාගේම නැහැ. ඔයා ඇයට ලෝකේ ඉන්න කරුණාවන්තම, ආදරණීයම සහ විශිෂ්ටම පිරිමියා වුණත් ඇය ඔයාගේම වෙන්නේ නැහැ. ගැහැණියක්ව ඔයාටම විතරක් අයිති කරගන්න ඔයාට කරන්න පුළුවන් කිසිම දෙයක් නැහැ. ඔයා මේ ඇත්ත තේරුම් ගන්න ඕනේ. ඇය ඔයාගේ නෙවෙයි, මේ ලැබිලා තියෙන්නේ ඔයාගේ වාරය, ටර්න් විතරයි. ඕනෑම වෙලාවක ඔයාට මේ කටුක යථාර්ථයට මුහුණ දෙන්න වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා මගේමයි කියලා හිතාගෙන ඉන්න ගැහැණිය ඔයාව දාලා ගිහින් ඉන්න පුළුවන්. මගේ ගැහැණිය කවදාවත් මාව දාලා යන්නේ නැහැ කියලා කවදාවත් හිතන්න එපා. ඔයාට කලින් හිටපු පිරිමි ඕක ඕනෑ තරම් කියලා තියෙනවා. ඔයාට වඩා ශක්තිමත්, ලස්සන, බුද්ධිමත් සහ සල්ලිකාර පිරිමි ඒදී කියලා තියෙනවා. අන්තිමේදී ඔවුන් මේ පාඩම ඉගෙන ගත්තේ ගොඩක් දුක් විඳලා තමන්ටම රිද්දගෙනයි. ඒ නිසා කිසිම ගැහැණියක් ගැන ඕනෑවට වඩා උමතු වෙන්න එපා. ඔබ්සෙස් වෙන්න එපා. හැමතිස්සෙම ඕනෑම දෙයකට ලෑස්ති වෙලා ඉන්න. ඇගේ විශ්වාසවන්තකම, ලොයල්ටි තියෙන්නේ කිසිම පිරිමියෙක්ට නෙවෙයි. ඇගේ ඒ වෙලාවේ තියෙන හැඟීම් වලටයි. ඕනෑම වෙලාවක ඕනෑම දෙයක් වෙන්න පුළුවන්. අන්න ඒ නිසයි ඔයා හැම වෙලේම මානසිකව සූදානමිනුත් තමන්ව ආරක්ෂා කරගන්නා පසුබිමකත් ඉන්න ඕනි..